Fresh lemon juice. Lime නේ. ආ ලයිම් ද මේ? අර මයිල් බලනවා ඒගොල්ලෝ අර මැක්කොහල හොයනවා. I will tell you a few facts a bit further on when I find out myself. ඒ මනුස්සයා කියන්නේ මට තේරෙන්නේ නෑ. Yeah, he's using very big Sinhala words. අපි උමන්දාවට යන ගමන් අපේ ටයර් එකේ පැංචා ගියා. අපි දැන් ඇවිල්ලා ඉන්නේ පොත්ගුල් විහාරයට. මේක තියෙන්නේ මේ පොළොන්නරුවේ. And I will tell you a few facts a bit further on when I find out myself, because I don't know anything about this place. I just know that it was built by a king. Some king, I don't know which king. රැඳී සිටින්න for further information. මෙතන අපේ ගෑන්ග් එක උදේ 4:00 නැගිටලා ඉන්න ගෑන්ග් එක සෆාරි ගිහින් ආවිල්ලා මෙතන මාර මාර රස්නේ. If you come here, I would recommend wearing a hat and have sunglasses, wear sunscreen to protect yourself from the sun. මේක හඳුනන දෙවෙනි දිගට කියන්න බලන්න. එක මතයක් තියෙනවා පරාක්‍රමබාහු රජතුමා කියලා. ඔව්. අනිත් එක කියනවා පුලතිසි ඍෂිවරයා කියලා. පුලසිරි. පුලතිසි ඍෂිවරයා කියලා. ඍෂිනේ. ඍෂිවරයා. ඒ කියන්නේ කවුද දන්නවද මේ කවුද කියලා? දෙකම කියනවා. කට්ටියක් කියනවා කියලා කට්ටියක් කියනවා මහා කවුද හදලා තින්නේ මේක? There is a information, මේ එකක් අතන මං ඒක ගිහින් කියවලා ඔයගොල්ලන්ට කියන්නම්. විහාර statue. So, for example, Asian art traditionally it is believed to be that of King Parakramabahu. But some scholars believe that it represents a sage and that it could be Pulasti, Agastya or Kapila. Sovereignty, sovereignty. Guys, that's the information about this. Nobody knows who this is. They believe it could be King Parakramabahu or what was it? It's either King Parakramabahu or Pulasti, Agastya or Kapila. Oh, Pulasti, Agastya or Kapila is four people. It could be four people, guys. This could be four different people. Nobody knows which one. ඔයා අතන එක්කෙනෙක් එක්ස්ප්ලেইন කරනවා මං පොඩ්ඩක් අහන් ඉන්නම් ගිහිල්ලා. පිය ගහක් නම් තව ටිකක් දිගට එන්න ඕන. නමුත් ඔයාලට පේනවා බැලූ බැලමටම ඊළඟට මේ ප්‍රතිමාව ඍෂිවරයෙක් කියලා මතයක් ඇති වෙන්නේ නිකම්ම නෙමෙයි. ඒකට හේතුව A few moments later. ඒ මනුස්සයා කියන්නේ මට තේරෙන්නේ නෑ. Yeah, he's using very big Sinhala words which I don't know. So yeah, sorry guys. අර මං කියපු ටික තමයි ඔයගොල්ලෝ මේ ඉගෙන ගන්න එකෙන්. This is called a kumbaha. There's animals that live in here. මොකද මේ ants නේද? නයි හරි කෝබ්‍රා හරි ඉන්න පුළුවන් එතන. අපි දන්නේ නෑ කවුද ඉන්නේ කියලා. අපි දන්නේ නෑ කවුද ඉන්නේ කියලා. අපි ඉන්න සත්තු ඉන්නවා. ස්පැනියා. ස්පැනිෂ් ස්පැනිෂ් නමක් ස්ටෙපන්යා. තාත්තා කියන්නේ ස්තෙපානියා. එක එක කට්ටිය එක එක විදිහට කියන්නේ. කියන ස්ටෙපන්යා. අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ පොත්ගුල් විහාරයට. පොත්ගුල් විහාරය කියලා කියන්නේ ඉස්සර අපේ තිබිච්ච මේ ලයිබ්‍රරි එක. This used to be a library in the olden days. දැන් ඇවිල්ලා ඉන්නේ ලෙමන් ජූස් ටිකක් බොන්න මේ හට් එකට. අර මයිල් බලනවා ඒගොල්ලෝ අර මැක්කොහල හොයනවා. ශ්‍රී ලංකන් මේ lemon juice. Fresh lemon juice. Lime නේ. ආ ලයිම් ද මේ? මං දැන් ඇවිල්ලා ඉන්නේ ගල් විහාරෙට. මං දැන් ඇවිල්ලා ඉන්නේ පොළොන්නරුවේ නෙළුම් පොකුණට. මේ තමයි නෙළුම් පොකුණ. Here you go. This is the Nelum Pokuna. මේ කරලා පූල් එකක් වගේ ඉස්සර නාන්න දඬු ලේනෙක් නේ? දඬු ලේන. This is dandu lenek. It's very rare. You can only find them in places like this. A very big squirrel. පයින්න දන්නේ පයින්නවා. So right now I'm at the Thivanka Image House. This is identified as the image house of J. Jethavanarama Monastery built by King Phra Krabao the Great. It's called Thivanka because the giant Buddha image inside is bent at three places, namely the shoulder, hip and the knee. The vimanas with figures of deities and the dwarf figures in various postures on the stair walls are admirable works of decorative art. I'm assuming these are the dwarfs. These ones. මේ තමයි තිවංක පිළිමගෙය. ඇතුලේ ෆොටෝ ගන්න බෑ. එළියෙන් පුළුවන් ෆොටෝ ගන්න. This is a sacred place. දැන් මං යන්නේ දළදා මළුවට. මේක තමයි වටදාගේ. මේ තමයි වටදාගේ ඉන් පොළොන්නරුව. මේ ඔක්කොම රජතුමාගේ මාලිගාව. මේ රජතුමාගේ ඉස්සර මාලිගාව තිබිච්ච විදිය. රජතුමාගේ පන්සලක් තමයි මේ පන්සල ඉදි කරපු වටදාගේ. මේක ඉස්සර තිබිලා දැන් මෙහෙම හලක් ගහලා මේක වට වෙලා. ඔව්. අන්න හරි. මේ මං ආව ටුවර් ගයිඩ් කෙනෙක්ත් එක්ක. ඉස්සර මං ගිහලා කියෙව්වා. ගලවන්න ඕනේ නැද්ද මෙතන? සපත්තු ගලවන්න ඕනේ. මං ගලවලා එන්නම්. ගලවන්න ඕනේ සපත්තු ගලවන්න ඕනේ. සපත්තු ගලවුවා. අම්මෝ පිච්චෙනවා පිච්චෙනවා. මෙතන ජයශ්‍රී ඇවිල්ලා තියෙනවා. Guys, I really like Jayashree. ඒක තමයි පියමන්නේ කියන්නේ. 2 hours later. අපි උමන්දාවට යන ගමන් අපේ ටයර් එකේ පැංචයක් ගියා. ඔයා බර හිතුවා අපි පස්සේ තමයි හිටියේ. ඒ මොකද්ද උනේ? මාර බිසි මෙතන. මං නිකන් ඩොකියුමෙන්ටරි කරන කට්ටිය වගේ. තෙල් නෑ. මේ පැත්තේ නෝමල් තෙල් නැති. හරි, ටයර් එක ෆික්ස් කරා. Now we are ready to go to Mandawa. අතට දාන්න බැරිද? ඔය දාන්න බෑ. බෑ බෑ වගේ. දැන් කොහෙ මං හරි හරි හේමන්ත පොඩ්ඩක් ඉන්න. එයාගේ ඇංගර් ඉෂුස් ගන්න එක. හරි ගත්තා ඔව්. හරි. හරි නේ හරි හරි. ජය වේවා everybody, well done. Well done. අක්කා හොඳින්ද? පෑගුවද ඔයාව? අලුත් ඩ්‍රයිවර්. ඩ්‍රයිවර්.